අයිවන YouTube චානල හැමෝටම Sithumtech YouTube channel එකට තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අදත් national fuel pass එක සම්බන්ධ ප්‍රශ්න ගොඩක් ඇවිල්ලා තිබ්බයි. ඒක නිසා මම තව වීඩියෝ එකක් කරන්න තීරණය කරා. කලින් වීඩියෝ එකේ මම කිව්වා මේක නවත්තන්න පුළුවන් කියලා. ඒ කොටස නමුත් ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්න සහ මට කෝල් කරලා අහනවා. ඉතින් මේ හැම එකටම පුංචි උත්තරයක් දෙන්න අද වීඩියෝ එක මම භාවිතා කරනවා. ඉතින් national fuel pass එකේදී ආව ගැටලු වලින් ප්‍රධානම ගැටලුව ඔයාලට බලා ගන්න පුළුවන් my comment section එකේ. මේ තියෙන්නේ මම මේ වෙද්දී reply කරන්න බැරි වෙච්ච comments. මම ගොඩක් ඒවට රිප්ලයි කරා. ඉතින් ඇත්තනම මගේ හරිච්ච කමෙන්ට්ස් තිබ්බා. ඉතින් මේ ඒකත් එක්ක ඒ හැම එකකටම උත්තරයක් අරගෙන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ හින්දා ගොඩක් වෙලාවට වාද වැදගත් වෙයි වීඩියෝ කිරණකම් බලන්න. ඉතින් මේ ගොඩක් අය අහපු ප්‍රශ්න, ඒ කියන්නේ common ප්‍රශ්නයක් තමයි තිබ්බ. already registered කියලා එන එක. එතනින් එහාට ගියාම මෙතන බලන්න පුළුවන් මේ දාලා තියෙන කමෙන්ට් එක දාලා තියෙන්නේ. already register කියලා එන්නේ ඇයි හැම වෙලේම already register user කියලා එනවා. ඒත් මම කලින් register උනේ නැහැ. කලින් register වෙලත් නැහැ. නමුත් already registered කියලා වැටෙනවා. ඒ කියන්නේ chassis number එකයි ඔයාගේ වාහනේ අංකයයි දුන්නම් පස්සේ ඒ විදිහට වැටෙනවා. මෙතනින් බලුවම පස්සේ step ටික හරියටම කරා register දුන්නම already registered කියලා එනවා. ආයෙ log වෙන්නත් බෑ. ආයෙම register වෙන්නත් බෑ. ඒකට මොකද කරන්නේ? මගෙත් එහෙම වෙනවා. එහෙම වැටෙනවා. ඉතින් මේ විදිහට ගොඩක් comments ඇවිල්ලා තිබ්බා. I also have a problem because chassis number is not tally but it is correct one. ඉතින් මේ විදිහට chassis number එකේ ප්‍රශ්නේ සහ already register ප්‍රශ්නේ මෙන්න මේ ගොඩක් ඒවා මට මේ comments වලින් දාලා තිබ්බා. ඉතින් ඇත්තටම මමත් confused මාර විදිහට හිතුවේ නැති විදිහට මේ national fuel pass එක සම්බන්ධ ගොඩක් අයට ප්‍රශ්න වෙලා තිබ්බා. ඉතින් මෙතන මේ already register කියන එක ගැනම පොඩ්ඩක් හොයලා බැලුවම පස්සේ ඇත්තටම මෙතන මේ අපිට කරන්න පුළුවන් දෙයක් නෑ ඒකට. එහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ මෙතනදී දැන් මම හිතන්නේ මේ සිස්ටම් එකේ තියෙන ගැටලුවක් නිසා තමයි මෙහෙම වෙන්නේ. ඒ කියන්නේ දැන් already registers කියලා වැටලා තියෙන්නේ. ඒ කියන්නේ අපි රෙජිස්ටර් කරමු නැති බයික් එකක්නේ. සෝරි වාහනයක්නේ. ඒක දැන් අපි රෙජිස්ටර් කරන්නේ නැතුව වෙන කෙනෙක් රෙජිස්ටර් කරා කියලා නේ කියන්නේ. අපේ ඩීටේල්ස් වෙන කෙනෙක් ළඟට ගියා වගේ දෙයක් තියෙනවනේ මෙතන. අනිවාර්යයෙන් මෙතන සිස්ටම් එකේ ලොකු error එකක් තියෙනවා. මෙන්න මේ නිසා තමයි මේ already registered කියලා වැටෙන්නේ. නැත්තම් මේක මේ එක්කෙනෙක්ට දෙන්නෙක්ට වැටෙන්න පුළුවන්. නමුත් මේ බහුතරයකට මෙහෙම වෙන්නේ විදිහක් නැහැ. ඉතින් මේ already register කියලා සීන් එක එක්කෝ මෙන්න මෙහෙම දෙයක් වෙන්න ඕනේ. එක්කෝ ඔයා අතින් වැරදීමකින් හෝ දෙතුන් වතාවක් register කරපු එකක් එහෙම වෙන්න ඕනේ. එහෙම නැත්නම් වෙන කෙනෙක් අතින් register වෙලා කියන්නේ මේ system එකේ error එකක් තියෙන්න ඕනේ. එතකොට මේ already registered කියලා වැටුණාන් පස්සේ මොකද්ද කරන්න කියන එක ගැන. ඒ කියන්නේ දැන් මෙහෙම වැටුණාන් පස්සේ අපි ඊළඟට මොකද්ද කරන්න ඕනේ කියන එක ලොකු අයට ප්‍රශ්නක් තියෙනවා. ඉතින් ගොඩක් අයට ඉතින් ඒක නිසා ගොඩක් අය කෝල් කරලාත් ඇහුවා. ඉතින් ඇත්තටම ඒකට අපිට කරන්න කිසිම දෙයක් නැහැ. ඇත්තම කිව්වොත් ඒ කියන්නේ කිසිම දෙයක් අපිට කරන්න වෙන්නේ නැහැ ප්‍රධාන වශයෙන් ඔය හේතුව නිසා. ඉතින් මෙන්න මේ වගේ ගැටලුවක් ආවම පස්සේ ඔයා කරන්න ඕනේ ඉතින් කරන්න පුළුවන් එකම දේ already registered කියලා තියෙනවා නම් ඔයා national fuel pass site එකට ගිහිල්ලා එතනදී login වෙන්න. මම කලින් වීඩියෝස් වල ඒක ගැන කතා කරා. login වෙන්න. login වුණාන් පස්සේ ඔයාගේ mobile number එක දීලා try එකක් දෙන්න. එහෙම වුණොත් ඔයාට සමහරකට login වෙන්න පුළුවන් වුණොත් ඔයා කලින් register වෙලා තිබිලා එහෙම නැතිලා login වෙන්න බෑ නෑ. කියන ඔයාගේ phone එකට OTP එකක් එන්නේ නැත්තම් ඔයා ගෙදර වෙන කාගේ හරි ෆෝන් එකකට කලින් රෙජිස්ටර් කරන් try කරා නම් පොඩ්ඩක් දීලා බලන්න ඒ නම් එක. ඒත් OTP එකක් එන්නේ නැත්නම් බොහෝ දුරට මේකේ සිස්ටම් එකේ error එකක්. ඉතින් ඒක නිසා ඒක ඇත්තටම අපිට සොලියුෂන් එකකට එකක් දෙන්න බෑ ඒකට. මොකද හේතුව මේ වෙද්දි කිසිම දෙයකින් ඒවා එඩිට් කරන්නවත් අවස්ථාවක් නැහැ. ඒ කියන්නේ දැන් තවත් විශේෂ පොයින්ට් එකක් ඔයා මේකේ රෙජිස්ටර් වෙද්දි මතක ඇතුවා හරි ඩීටේල්ස් ටික හරියටම බලලා දෙන්න. මොකද මෙතනදී එඩිට් කරන්න අපිට අවස්ථාවක් නැහැ. මොබයිල් නම්බර්ස් ඒ කියන්නේ එහෙම නැත්නම් කිසිම දෙයක් අපි එකපාරක් දාලා නැවත තවක් එක එඩිට් කරන්න බෑ. සහ තවත් ප්‍රශ්න වගේක් අහලා තිබ්බා මේ එක ෆෝන් නම්බරයකින් කොච්චර පුළුවන්ද කියලා. එක ෆෝන් නම්බරයකින් එක NIC නම්බරයකින් පුළුවන් එක වාහනයක් විතරයි. ඉතින් ඒක මතක තියාගන්න. ඒ වාහනේ අයිතිකාරයම වෙන්න ඕනේ නැහැ. ඔයාගේ ගෙදර වෙන කාගේ හරි කමක් නැහැ. ID එකයි මොබයිල් නම්බර එකයි එක වාහනයක් විතර රෙජිස්ටර් කරන්න පුළුවන්. ඔයාගේ කියන්නේ දැන් මෙහෙම දෙයක්ත් තව කට්ටිය කරලා තිබ්බා. එක ෆෝන් එකෙන් එක නම්බර් එකක් අරගෙන ID දෙකකට රෙජිස්ටර් කරලා තිබ්බා. එහෙම රෙජිස්ටර් කරන්න එපා. එක නම්බර් එකට එක ID එකට එක වාහනයක් විතරයි. ඒක හොඳට මතක තියාගන්න. මොකද නැත්නම් පස්සට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. සහ තවත් ගොඩක් අය අහලා තිබ්බා මෙන්න මෙහෙම national fuel pass එක you are not authorized කියලා වැටලා තියෙන එක. මේක මොකද්ද කියලා අහලා තිබ්බා. ඉතින් මෙන්න මෙහෙම වැටෙන්නේ VPN එකක් use කරලා මේ site එකට ගියන් පස්සේ VPN use කරලා යන්න එපා. මොකද මේක ලංකාවට විතරයි valid. ඒ කියන්නේ මේක government එක හදන එකන්නේ. මේ you are not authorized කියලා වැටෙන්නේ VPN එක භාවිතා කරලා ඔයා මේ site එකට access කරාම ඒක නිසා VPN භාවිතා කරන්න එපා. එහෙම access කරන්න එපා. ඉතින් ඒක නිසා මෙහෙම වැටෙනවා. දැන් මම හිතන VPN එකක් on කරලා තමයි ඔයාලට පෙන්නුවේ මේක. ඒක නිසා VPN එකක් නැතුව සාමාන්‍ය network connection එක through මේකට යන්න. එතකොට ඔයා register වෙන්න පුළුවන්.
ඉතින් ওই කාරණා ටික අහලා තිබ්බා. ශ්‍රී නම්බර්ස් රෙජිස්ටර් කරන්නේ කොහොමද කියලා අහලා තිබ්බට මම කලින් වීඩියෝස් කරලා තිබ්බා. ඉතින් ඒක ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙද්දී බලන්න පුළුවන්. මම නැවත තවත් ඒ දේවල් කියන්න නැහැ. මොකද මේ වීඩියෝ එක ඔය හතරෙන් බලපු කෙනෙක් මේ වීඩියෝ එක බලුවොත් එයාට ඒ හැමදේම මම කියලා තිබ්බ නිසා සහ ගොඩක් අයට කමෙන්ට්ස් දාලා තිබ්බා. මේ තවත් පොයින්ට් එකක් මේ chassis number එක mismatch කියන එක. chassis number එකයි වාහනේ අංකයේ මේ mismatch කියන එක. ඉතින් මෙතනදී වාගේ වාහනේ පොත අතිල්ලියප එකක් වගේ නා. ඒ කියන්නේ පස්සේ අදලා හරි එහෙම වාකර ගැටලුවක් තියෙනවා නම් මතක ඇතුව ඔයා එක try කරන්න ඒ කියන්නේ පොඩක් try කරලා බලන්න. ඒ කියන්නේ ඕකේ බිඳුව සහ O වගේ මේ ඉලක්කම් සහ අකුරු වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ බිඳුව තියෙන තැනට O වැටලා තියෙන්න පුළුවන්. O තියෙන තැනට බිඳුව වැටලා තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ කාරණා වෙන්න පුළුවන්. සහ E වගේ තියෙන තැන්, ඒ කියන්නේ E තියෙන තැන් කැපිටල් වලින් මේ අකුරු තියෙන්නේ. E එක F වෙලා තියෙන්න පුළුවන්. F එක E වෙලා තියෙන්න පුළුවන්. ඔන්න ඔය ප්‍රශ්නේ මටත් ආවා. මගේ රෙජිස්ටර් කරද්දිත් ඔය chassis number mismatch කියලා ආවා. ඉතින් මම බලද්දිත් මගේ E එක F වෙලා F එක E වෙලා. ඔය පොඩි ගැටලුවක් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒක නිසා try කරලා බලන්න හරියටම වාහනෙන් හරි බලා ගන්න. සහ ගොඩක් වෙලාවට මේ වෙන වෙන තැන් වලින් ගන්න හදන්න එපා. බොහෝ දුරට වාහන පොතේ ඇති. ඒ වගේම දුම් පරීක්ෂාවේ මේක අනිවාර්යයෙන්ම තියෙනවා. chassis number එක ගොඩක් වෙලාවට තියෙනවා දුම් පරීක්ෂාවේදී. ඒක නිසා check කරලා බලන්න. සමා වෙන්න මම කලින් වීඩියෝ කිව්වා ආදායම් බලපත්‍ර කියලා. නමුත් එතන නෙමෙයි සමා වෙන්න ඕනේ එකට. ආදායම් බලපත්‍ර නෙමෙයි තිබ්බේ මේ දුම් පරීක්ෂාවේ. මම ඒක නැවත වතාවක් නිවැරදි කරා. ඉතින් දුම් පරීක්ෂාවේ ඒ කොටස අරගෙන බලන්න. ඒ සහතිකේ ඒකෙදී ඔයාලට බලා ගන්න අවස්ථාව ලැබෙයි. ඉතින් මෙන්න මේ කාරණා ගොඩක් එක්ක ඔයාලට පුළුවන් වෙයි දැන් මෙතනත් දැනුත් මේ කමෙන්ට් එකක් ආවා QR කෝඩ් එක ගන්න බෑ කියලා. ඉතින් මේ ප්‍රශ්න ගොඩක් අයට තියෙනවා. හේතුව මෙන්න මේ කාරණා කීපේ නිසා ඇත්තටම මේකේ සිස්ටම් එරර් එකක් තියෙනවා. ඇත්තටම අපිට ඒක හදන්න බෑ. අපිට සොලියුෂන් එකක් දෙන්න බෑ. මොකද අපිට පුළුවන් එකම දේ රෙජිස්ටර් වෙන්න. ඒ කියන විදිහට රෙජිස්ටර් වෙන්න කියලා කියන්නයි. ඒ කියන්නේ රෙජිස්ටර් වුණාන් පස්සේ ලොග් වෙන විදිහයි. ඔය ටික විතරයි කියන්න පුළුවන්. මෙයාලා කිසියාකාරව ඒ කියන්නේ නිසියාකාරව මේක දැනුම් දීමක් කරලා නැහැ. මෙන්න මෙහෙමයි මෙහෙම ප්‍රශ්න තියෙනවා. මෙන්න මෙහෙමනම් මේ විදිහට තමයි ඒක කරන්න ඕනේ. ඒ කිසිම සම්බන්ධයෙන් කිසිම දෙයක් මෙයාලා ඒ පිළිබඳව දැනුවත් කරලා නැහැ. ඉතින් ඔය ගැටලුව තියෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ කාරණා ටික මතක තියාගන්න. මේ ওই chassis number සහ ඒ කියන්නේ mismatch කියලා වැටෙන එකට නම් විශේෂයෙන්ම මම අර කියපු chassis number එක පොඩක් ඒ විදිහට කරලා බලන්න. සමහරක් විට හරියන්න පුළුවන්. සහ ඒ වගේම නැවත වතාවක් හරියම දේ. ඒ කියන්නේ වාට වෙන වෙන තැන් වලින් නැතුව වැලිඩ් තැනකින් අරගෙන හරියට බලන්න. මේකේ national fuel pass එක හදද්දී වා මේ පළවෙනි වතාවට මේ වීඩියෝ එක බලලා හදනවා නම් කිසිම error එකක් නැති වෙන්න මුලින්ම හදාගන්න. නැත්නම් පස්සට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හරි මම හිතනවා මේ වීඩියෝ එක තුල මම කතා කරන්න ඕනේ පුංචි කාරණා කිහිපයක් ගැන කතා කරා. තවත් ඔයාලට ප්‍රශ්න තියෙනවා පල්ලෙන් කමෙන්ට් කරන්න. මම ඒකට වීඩියෝ එකක් හදලා එන්න. දැන් ඇත්තටම මේකට මට කමෙන්ට් කරලා ඇති වෙලා තිබ්බේ. ඒ කියන්නේ එකම කමෙන්ට් එක එකම ප්‍රශ්නේ අහලා තියෙන්නේ. ඒක නිසා තමයි වීඩියෝ එකක් කරේ. ඔයාලට තවත් එක පැහැදිලි කරලා මට දෙන්න පුළුවන් නිසා. ඉතින් subscribe කරලා නැත්නම් පළතිර රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා notification එක on කරන්න. මේ වගේ වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම ගෙන්න ගන්නවා. අපි ළඟ වීඩියෝ එක හැමෝටම ජය වේවා.